ඕම් තන්පුරුෂාය විද්මහේ මහාසේනාය ධීමහි තන්නෝ ෂණ්මුඛ ප්‍රචෝදයාත්. සාදු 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 කියා වැන්දේත් බැහැත් වැන්දේත් දොහොමුදුන් වැන්දේත් පසඟ පිහිටුවා වැන්දේත් පුරුවන් නුහුරු කර වැන්දේත් ඊශ්වර දෙවියන්ගේ ලලාටාක්ෂියෙන් නිකුත්ව සරවන පොකුණට වැටුණු ගිනි පුපුරු හයෙන් උපන් දරුවන් හය දෙනා උමා දේවිය එකට වඩාගෙන ඉක්කිරීමෙන් මුහුණු සයක්ද අත් දොළොසක්ද ඇතිව දෙව්ලොව පහළ වී හැදී වැඩි එක් අතකින් කෙටේරියක්ද එක් අතකින් දුන්නක්ද එක් අතකින් හීයක්ද එක් අතකින් පළියක්ද එක් අතකින් පොතක්ද එක් අතකින් අංකුශයක්ද එක් අතකින් ත්‍රිශූලයක්ද එක් අතකින් කඩුවක්ද එක් අතකින් මුගුරක්ද එක් අතකින් සවුල් කොඩියක්ද එක් අතකින් ශංඛයක්ද එක් අතකින් තෝමරයක්ද නවකින් වේලායුධයක්ද දරාගෙන මූණු සයන් ඇති නිසා ෂණ්මුඛ නමින්ද සුබ්‍රහ්මණ්‍යාදී සහස්‍ර නාමයකින්ද ප්‍රසිද්ධ සූර සෙන්පති නිලය ලැබ දේවාශ්‍රිත තාරක සිංහ මුඛ පද්මාසුරාදී අසුරයන් නැසූ පාලකී මූර්ති සේනාපති මූර්තිය සරවන භව මූර්තිය ශක්තිධර මූර්තිය කාර්තිකේය මූර්තිය ස්කන්ධ කුමාර මූර්තිය ලදුරු මූර්තිය දේවාකි කල්යාණ සුන්දර මූර්තිය සුමිත්‍ර මූර්තිය යනාදී විවිධ මූර්ති වලින් පෙනී සිටින ගණපති සහෝදර ඊශ්වර පාර්වතී පුත්‍ර අසහාය සර්ව පරාක්‍රම තේජෝ බල මහිමෙන් තුන්ලොව වර්ග කළ ස්කන්ධ කුමාර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ ඔබ වහන්සේගේ ගැටියා වන මා විසින් බැගෑ පැත්ව කියා සිටින කන්නලව්ව ඔබ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේගේ දිව කනින් අසා දිව නෙතින් බලා අප අත දැන වැරදි දහසක් වැරදි නොදැන වැරදි තිබ්බත් කමා වී වැඩ වදාරා අප වෙනුවෙන් සැලකර සිටින සකල අභිමතාර්ථයන් සඵල කර දෙනවායි පිනට පිහිට වෙනවායි සෙත් ශාන්තියක් ලබා දෙනවායි. තවද අපහට වැළඳී පවත්නා වූ දෙවි දෝෂාන්ධකාරද වින දෝෂාන්ධකාරද තුන් සමයේ මේ යකුන් යක්ෂයන්ගෙන් වැඳ පැමිණියා වූ වින දෝෂාන්ධකාරද මාරක බාධක සංහේ රාෂ්ටකාදී නපුරු ග්‍රහ දෝෂාන්ධකාරද වාත පිත් සෙම් තුන් දොස් හට ගන්නා වූ සර්ව රෝගද මෙකී නොකී සකල දෝෂාන්ධකාර දුරින් දුර ගසා දුරුවන් කරවා සර්වාරක්ෂා සලසා දෙන සේක්වා ඔබ කීර්ති පස්වග් දහසකට ආයු බෝ වේවා, ආයු බෝ වේවා, ආයු බෝ වේවා..